රුපියල් 1,38,000කට මෙන්න Ryzen 5 GTX 1060 6GB graphic card එක use කරපු PC build එක. MD Computers, Sri Lanka's #1 computer solution. හැමෝටම ඔන්න ඉතින් iBond කියලා පටන් ගන්න ඕන තවත් ඉන්ට්‍රස්ටිං PC build එකක්. ඉතින් ඔන්න mid range එකේ ඔන්න බජට් එකට අරගෙන ආවා. අදත් ඔයාලට offer එකකුත් එක්ක ඔන්න සුපිරි PC build එකක්. ඉතින් style එකට වගේම ඔන්න performance include වෙන හොඳ build එකක් විදිහට මේක හඳුනන්න පුළුවන්. ඉතින් වෙනදා වගේම අදත් අපි ඉන්නේ background එක පේන නැති MD Computers. ඉතින් ඔන්න MD එකත් එක්ක set වෙලා අරගෙන එන තවත් මිඩ් බජට් එකේ ඔන්න බිල්ඩ් එකක් තමයි මේ. ඉතින් මේකට යාළුවනේ මෙන්න මේ තියෙන Golden Field S06. ඉතින් ඔයාලා දන්නවා මේක කොහොමද කූලින් කියලා. මෙන්න මේ CPU එයා කූල් එක මේ බිල්ඩ් එකට ෆ්‍රී ලැබෙනවා. ඉතින් හැමදාම අපේ channel එක බලන ඔයාලා වෙනුවෙන්ම තමයි මේ දේවල් MD එකකින් කරන්නේ. ඉතින් රුපියල් 6000ක් වටින මෙන්න මේ කූල් එක ඔයාලට ඔන්න free of charge ලැබෙනවා. මේ බිල්ඩ් එක කරන්න හැමෝටම ලැබෙනවා. ඉතින් මේ බිල්ඩ් එක යාළුවනේ රුපියල් 1,44,000ක් වගේ වෙනවා. ඉතින් මේකට මේ කූලරේ ෆ්‍රී ලැබුණාම 138න් වගේ මේක ඔයාලට ඔන්න ගන්න chance එක තියෙනවා. ඉතින් මේකට අපි use කරන්නේ ටිකක් පරණ processor එකක්. පරණ කොහම නිකන් පරණ ආපු AMD ලගේ පරණ model එකක processor එකක් තමයි use කරන්නේ. ඉතින් මේවා එන අමාරුයි මේ හොයාගන්නත්. ඉතින් ඔන්න stock එකට ආපහු ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි මේකට use කරන්නේ Ryzen 5 3500X processor. ඉතින් Ryzen 5 3500X එක තමයි මේ build එකට ඔන්න අපි use කරන්නේ. සාමාන්‍යයෙන් මේ අර 5000 series එකනේ අපි අහලා හුරු. ඉතින් මෙන්න තියෙනවා 3000 series එක. ඉතින් ඔය පරණ process ඔන්න නැවතත් stock එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක අපි use කරනවා මේ build එකට. ඉතින් මේක මේ tray processor එකක්. يعني without box and cooler එන processor එකක්. ඉතින් මේ build එක යන්නේ ඔන්න මේ processor එක use කරලා. ඉතින් මේකේ වැඩිදුර විස්තර ඔයාලට බලා ගන්න පුළුවන්. මම කෙලින්ම details එකම දාන්නම් price කොක්කොම. ඊළඟට මේ කූලර් එක ගැන අමුතෙන් කතා කරන්න දෙයක් නැහැ. මගේ channel එකේ වීඩියෝ බලලා තියෙනවා නම් ඉතින් Golden Field S06 එක ගැන අමුතෙන් අහන්න දෙයක් නැහැ. ඔන්න රුපියල් 6000ක් වටින සුපිරිම එයා කූලරේ 12 gen 14 gen පවා කූල් කරන්න පුළුවන් මේ සුපිරි කූලරේ ඔන්න ඔයාලට අරන් ඇවිල්ලා තිනවා free. ඉතින් මේක තමයි මේකට use වෙන්නේ. මේ motherboard එක ඇතුලේ ඉතින් යාළුවනේ ඔයා දන්නවා සාමාන්‍යයෙන් use හදනකොට සීමිත option කීපයක් තමයි තියෙන්නේ. මොකද මේ වගේ brand new boards තමයි තාම එන්නේ. ඉතින් brand new ගහුවාම මේක මේ ඉතින් budget නැති වෙනවා. ඉතින් ඒ නිසා ඔන්න Asus brand එකේ Asus Prime A320 motherboard එක තමයි මේකට use කරන්නේ. ඉතින් මේක use කරනවා මේ build එකට. ඉතින් RAM slot දෙකක් වගේම M.2 එකක් තමයි මේකට set වෙන්නේ. අපි ඔක්කොම එකට set කරලා තියෙන්නේ. මොකද අපි lazy උදෙසා මොකද assemble කරන්න ගියාම මේක වල වෙන වෙනම පෙන්නන්නම්. ඉතින් ඊළඟට අපේ RAM විදිහට අපි use කරනවා DDR3 RAM දෙකක් 8GB RAM දෙකක්. ඉතින් හරිම රත්තරම් වගේ ඉස්සර මේවට කෙලිම බය නැතුව 16GB RAM use කරන්නේ. දැන් 8GB තමයි ගහන්නේ. ඉතින් මේ 4GB උනත් ගහනවා. ලැජ්ජ හින්දා එහෙම ගහන්නේ නැහැ. මේ 8GB දෙකක් ඔන්න set කරලා තියෙනවා. ඊළඟට graphic card එක ඔන්න තියෙනවා GTX 1060. ඉතින් මේක Galaxy brand එකේ Palit brand එකේ GeForce GTX 1060 graphic card එකක් තමයි මේ තියෙන්නේ. සාමාන්‍යයෙන් ඉතින් 6GB VRAM එකක් තියෙන. දැනට අපි ගත්තොත් එහෙම ඔය latest එන game ගහන්න බෑ. මොකද ray tracing support කරන graphic card වලට විතරයි ඒවා එන්නේ.
ඉතින් ඒ නැතුව සාමාන්‍යයෙන් 1060 1070 1080 කියන්නේ 2018 19 කාලවල ලොකු භීෂණයක් ඇති කරපු කාඩ් තමයි. ඉතින් සාමාන්‍යයෙන් හොඳ මේ රදල පැලැන්ති බිල්ඩ් වලට ගහපු ග්‍රැෆික් කාඩ් තමයි. ඉතින් දැන් උනත් මේකෙන් සාමාන්‍යයෙන් ඔය God of War 2 RDR2 එකේ RP වගේ දේවල්, එතනින් හරියම GTA RP, එතකොට Call of Duty Warzone, Battlefield 6 එකේ රෙඩ් සේක් එක මල්ටිප්ලේයර් එක, එතනින් ගියාම ඩෙල්ටා ෆෝස් වගේ දේවල්. ඉතින් මම මේ කියන්නේ මල්ටිප්ලේයර් පැත්තට ආසයට ඒ වගේ ගොඩාක් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් අපි ගත්තොත් ඔය මේ Tomb Raider එකේ Shadow of the Tomb Raider වෙනකල් හොඳ ගේම්ස් තෝක මම ගන්න ගේම්ස් 300කට විතර ආසන්න ප්‍රමාණයක් සෙල්ලම් ගන්න පුළුවන්, ප්ලේ කරන්න පුළුවන් 2015 ඉඳන් 2022 වගේ 23 වගේ වෙනකල් ආපු ගේම්ස්. ඉතින් සාමාන්‍යයෙන් අර ප්‍රථම වතාවට වගේ බිල්ඩයක් හදන්න ඉන්න කෙනෙක්ට ගොඩක් හොඳ ග්‍රැෆික් කාඩ් එකක්. ඉතින් ලයිව් ස්ට්‍රීම් එකක් වුණා දෙන්න පුළුවන් සාමාන්‍යයෙන් GTA V RP වගේ දෙන්න ආස නම් ඔන්න මේ වගේ එකකින් සාමාන්‍යයෙන් ටිකක් හොඳ performance එක දෙන්න පුළුවන්. ඒ කියන්නේ ලිමිට් එකක් තියෙනවා. ඒ ලිමිට් එක ඇතුලේ දෙන්න පුළුවන්. ඊළඟට සප්ලයි එකේ විදිහට මෙන්න මේ 600 watt power supply එක අපි මේකට use කරනවා. but මේකට එච්චර වැඩි, but ඉස්සරහා හෙන හිතලා මේක 500 එකත් ඇති. තාම performance add කරගන්න පුළුවන්. මොකද මේ Ryzen processor එක motherboard මොකද මේ කොහොමත් already unlock process තව හොඳ motherboard set වුණාම මේ වගේ build එක වුණත් කෙලින්ම ඔයාට ඔය RTX 2060 2070 3060 වගේ add කරගන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා 600 watt supply එකක් කොන්න දැම්ම. ඒකත් 80 plus මේ white certified කරපු efficiency supply එකක් තමයි use කරලා තියෙන්නේ. ඊළඟට මේකේ storage එකේද 256GB NVMe එකක් use කරලා තියෙනවා. තව SATA slot ඕන නම් 4ක් තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් ඒකට SATA option වලට යන්න. SATA desktop hard නම් යන්න එපා. මොකද මේ වගේ build එකකට යන ලොකු games නේ play කරන්න ටිකක් හොඳ games නේ. දැන් Delta Force, Battlefield, Warzone වගේ එකක් install කරද්දිම කියනවා SSD එකට දාන්න, normal hard වලට දාන්න එපා කියලා. ඉතින් නැත්තම් අවුල්. ඉතින් ඒ නිසා SATA desktop වලටම යන්න. sorry මේ SATA hard වලටම යන්න. ඒ කියන්නේ SATA desktop ලොකු hard වලට යන්න එපා. ඊළඟට මේකේ කේසින් එක ගෙදර ඉතින් කවුරුත් දන්න රොක් කේසින් එක තමයි යූස් කරලා තියෙන්නේ. ඉතින් ලොක් එකත් එක්ක පොඩ්ඩක් කර තියෙන්නේ ඩස්ට් එක තමයි ප්‍රශ්නේ. මාස 3න් 3ටවත් අනිවාර්යයෙන්ම මේක ක්ලීන් අප් වෙන්න ඕනේ. AC room එක වගේ ඉඳනම් පොඩ්ඩක් හතර වටින් කවර් වෙච්ච ලොකු බලපෑමක් වෙන එකක් නැහැ. සාමාන්‍ය normal room එක නම් මාස 3න් 3ට මේක ක්ලීන් වෙන්න ඕනේ. මේක පොඩි blower එකක් ගත්තා නම් ලේසි. ගලව ඉන්න ඕනෙත් නෑ. මේ තේරෙනවද? රුෂ් ගාලා ගත්ත ගමන් උරාගෙන යනවා. එහෙම තමයි වෙන්නේ. ඉතින් මේ ඔක්කොටම 144ක් වගේ තමයි යන්නේ. බට් මේ කඩුණාම 138යි ගානෙන් වට මේක ගන්න පුළුවන්. මේ ගානට ගොඩක් වාසි බිල්ඩ් එකක්. සාමාන්‍යයෙන් මේ අප්ග්‍රේඩ් කරන්න පුළුවන් එක තමයි තියෙන ලොකුම වාසිය. දැන් මේ ගානට 7 gen එකක් 8 gen එකකට අප්ග්‍රේඩ් කරන්න ඔප්ෂන්ස් නැහැනේ. බට් මේක එහෙම නෙමෙයි. RAM brand new වෙනවා, motherboard brand new වෙනවා, තා process ඕන තරම් ගන්න පුළුවන්. ඉතින් හොඳ ඔප්ෂන් එකක්. මේක assemble කරලා game play එකක් අරන් බලමු. ඉතින් MD Computers අපෙන් PC build එකක් කරන ඔයාලට ඔයාලගේ PC එක build වෙනකම් මේ වගේ games play කරන්න පුළුවන්. shooting game වගේම මේ වගේ driving game play කරන්නත් අපි ඔයාලට gaming area එකක් ready කරලා තියෙනවා. ඉතින් ඔයාලා games play කරන අකමැති නම් ඔයාලට පුළුවන් අපි ඔයාලා වෙනුවෙන්ම වෙන් කරලා තියෙන මේ movies බලන තැනට ඇවිල්ලා ඔයාලා PC එක build වෙනකම් ඔයාලා කැමති movie එකක් බලන්න.
yards. Turn left. Turn left. 400 yards. Turn left. Turn left. 400 yards. Turn left. Turn left. ليس كما لو كنت قد ارتكبت. يقول أخي إن هناك وحوشا في الماء. الكاذب. ماذا مع سيد؟ Go away! Trying to taste this! Changing yourself yet? No! That hurts! You're out of shape! God grant me strength! That's it! Hear that crunch! Getting tired? You fall this day! Die, you!